සුබ දවසක් සියලු දෙනාටම. මේ වෙද්දි මගේ ඔන්ලයින් එඩියුකේෂන් වෙබ්සයිට් එක හරහා පාඨමාලා හදාරන ශිෂ්‍යයෝ විශාල පිරිසක් ඉන්නවා. AutoCAD පාඨමාලාවේ 2D කොටසට මේ වගේ මේ වෙද්දි විශාල පිරිසක් සම්බන්ධ වෙලා හදාරමින් ඉන්නවා. ගොඩක් කට්ටිය හදාරලා ඉවරයි. ඒගොල්ලෝ ඉල්ලීමක් කළා 3D එක ඉක්මනින් පටන් ගමු කියලා. ඒකින්ද මම AutoCAD 3D ලෙසන් එක මේ වෙද්දි සම්පූර්ණ කරලා තියෙනවා. දැන් ඔයගලන්ට ඒක ලබා ගන්න පුළුවන්. ඒක ලබාගෙන 3D ස්ටාර්ට් කරන්න පුළුවන්. එතකොට මේ 2D සහ 3D lessons දෙකම නිතරම අප්ඩේට් වෙන lessons දෙකක්. ඒතර ඔයගොල්ලෝ 2D ඉවර කරත් මම හැමතිස්සෙම drawings ඔයගලන්ට එකට එකතු කරනවා. හරි. මොකද මගේ හැම lesson එකක මේ වගේ දැන් fix කරලා නැහැ දැන් course එක ඉවරයි කියන එක මට හම්බ වෙන හැම වෙලාවකම අලුත් වීඩියෝ අලුත් drawings lessons ඔයගලන්ට එකතු කරනවා. මොකද අපි ඉගෙනගෙන ඉවර කරන්න බෑ කිසිම දෙයක්. අපි හැමතිස්සෙම අප්ඩේට් වෙන්න ඕනේ හින්දා මට කොහේදී හරි එක්සෑම් එකකදී නැත්නම් වෙනත් පොතකදී හම්බුන හොඳ drawing එකක් හම්බුනොත් මම ඒක වීඩියෝ එකක් කරලා lesson එකට එකතු කරනවා. ඒකින්ද ඔයගොල්ලෝ හැමතිස්සෙම 2D එක complete කරපු කට්ටියත් ගිහිල්ලා බලන්න අලුත් lessons එකතු වෙලා තියෙනවා. හරි. එතකොට ඒවා ඔයගලන්ට ආපහු ඇඳලා practice කරගන්න පුළුවන්. එතකොට 3D එකෙත් ඒ වගේ 3D එකම ගැන කතා කරොත් 3D එකට අපිට sample drawings එකක් මම දාලා තිනවා ඔයගලන්ට syllabus එක මේක. syllabus එකක් කිව්වට මේකේ පිටින් විශාල commands ප්‍රමාණයක් මගේ drawings වල කරනවා. එතන මේ වගේ තාමත් කුඩා 3D object එකේ ඉඳලා ගොඩාක් advanced objects දක්වා ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. හරි. ඒ අතර මම අලුත් දෙයක්ත් කරලා තියෙනවා 3D house plan එකකුත් මේකට එකතු කරලා තියෙනවා. එතකොට ඔයගලන්ට පුළුවන් ඒකෙත් අත්දැකීම ලබා ගන්න කොහොමද 3D house plan එකක් AutoCAD පාවිච්චි කරලා අඳින්නේ කියන එක. දැන් ගොඩක් විට AutoCAD වලින් නෙමෙයි 3D house plans අඳින්නේ Revit architectural වගේ softwares පාවිච්චි කරලා. එතකොට Revit architectural එකත් මම මේ දවස්වල කරගෙන යනවා. ඒකත් ඉක්මනින්ම ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. මොකද Revit වලට යද්දිත් AutoCAD knowledge එක තියෙනවා නම් ගොඩක් ලේසි. ඒකින්ද AutoCAD knowledge එක ඔයගොල්ලෝ තියාගන්න දිගටම. එතකොට මගේ වෙබ්සයිට් එකට සම්බන්ධ වෙලා ඉන්න. එතකොට ඔයගලන්ට හැමතිස්සෙම අලුත් drawings එනවා. ඒතර ඔයගොල්ලෝ දන්නවා ලියාපදිංචි තැන ඉඳලා ඔයගලන්ට අවුරුද්ද කාල සීමාවක් තුළ පාඨමාලාවට සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්. ඒ වගේම මම දැනුම් දීමක් කරනවා. ඔයගොල්ලෝ අහයි සහතිකයක් කොහොමද මේ වගේ පාඨමාලා වලින් ගන්න කියන එක. AutoCAD එක ගැන කතා කළොත් ඔයගලන්ට සහතිකයක් අවශ්‍ය නම් ආයතනයක් සම්බන්ධ කරලා දෙන්න පුළුවන්. ඔයගලන්ට සහතික ගන්න. ඒතර ඔයගලගේ දැනුම තියෙන හින්දා ඔයගලන්ට ඉගෙන ගැනීම අවශ්‍යතාවයක් නැහැ. ඒ ආයතනයේ පාඨමාලා ගාස්තුව ගොඩක් විට ඔයගලන්ට ගෙවන්න වෙනවා. හැබැයි ඔයගලන්ගේ දැනුම ඔයගලන්ට එතනට පෙන්නලා ඔයගලන්ගේ කාලය ඉතිරි කරගන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ ලබා දෙන assignments ඇඳලා ඔයගලන්ගේ knowledge එක තියෙනවා කියලා පෙන්නුවොත් ඔයගලන්ට සහතිකේ online හෝ on site ලබා ගන්න පුළුවන්. ඒ මඟ පෙන්වීමට මම ඔයගලන්ට අවශ්‍ය කට්ටියට දෙන්නම්. එතකොට ඒක එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් හයි පාඨමාලා knowledge එක තියාගන්න නැත්නම් ගිහිල්ලා එතන හදාරන්න වෙනවනේ. ඒතර මේ course එක හදාරලා එතනත් හදාරන්න වෙන හින්දා ඔයගලන්ට සමහර කෙනෙක් drawings 2D වලින් drawings 5ක් විතර 3D වලින් drawings 5ක් විතර ඔයගලන්ට අඳින්න දෙයි. ඇඳලා ඔයගලන්ගේ දැනුම පරීක්ෂා කරලා ඔයගලන්ට සහතිකය ලබා දෙන්න පුළුවන්. ඉතින් සම්බන්ධ වෙන්න ලොකු දැනුමක් ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. AutoCAD complete මේ ඉගෙන ගන්න පුළුවන් මේ 2D සහ 3D එකට සම්බන්ධ වුණොත්. එහෙනම් අදම සම්බන්ධ වෙන්න. එතකොට ඔයගලන්ට ලොකු දැනුමක් මේ සම්බන්ධව ලබා ගන්න පුළුවන්. ඔයගලන්ට ඕනම ගැටලුවක් තිබ්බොත් මගේ වෙබ්සයිට් එකේ contact page එකට ගිහිල්ලා මට යොමු කරන්න. ඒතර contact page එකේ මගේ details ටික දාලා තියෙනවා ටෙලිෆෝන් නම්බර් එක. ඒතර ඒකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට තියෙන ප්‍රශ්න මෙතන යොමු කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට call කරන්න පුළුවන්. එතකොට ඔයගලන්ට ඔයගලන්ට එන ගැටලුවට විසඳුමක් මට ලබා දෙන්න පුළුවන්. ඒ වගේ මේ වෙබ්සයිට් එක ගැන ඔයගොල්ලෝ යාළුවෝ දැනුවත් කරන්න AutoCAD විතරක් නෙමෙයි Word, Excel, Access, PowerPoint, Programming, NVQ, ඊට පස්සේ JIT එක ඒ වගේ විශාල lessons ප්‍රමාණයක් මම මේදී හඳුන්වලා දීලා තියෙනවා. ශිෂ්‍යෝ 1000කට ආසන්න ප්‍රමාණයක් 10 ඉක්ම ප්‍රමාණයක් වගේ මේ වෙද්දී මේ පාඨමාලා සියල්ලටම සම්බන්ධ වෙලා තියෙනවා. ඔබත් මේකෙන් උපරිම ප්‍රයෝජන ගන්න කියලා මම ඉල්ලීමක් කරනවා. මොකද කුඩා මුදලක් වැය කරලා ලොකු දැනුමක් ඕගලන්ට මේකෙදි ලබා ගන්න පුළුවන්. ස්තුතියි සියල්ලටම. අපි හම්බෙමු පාඨමාලාව තුලින්.